जनता मातृभाव एक नाम सिंह कुमार जीवित महालु पदक्रम गुहबीर का मुखदे हंगीमेंगे तरण वायस अरबू दहना दास सुनमे दास दास महालुगुदेवे ඊට පස්සේ පන්ති පහ කරාද පන්ති පහ කරා මොකද්ද පන්ති පහේ කරේ පන්ති පහ ඉතින් පන්ති පහේ අපිට ඉස්සලා මූලිකව කියලා දෙනවා මේ සමාජයේ තියෙන දුර්වලකම් අඩුපාඩුකම් අපි මෙතන ඉන්නේ මේ විදිහින්ද හැම පාසකම ලැබෙන්න ඕනේ දුස්තරට එක විදිහට ලැබෙන්න ඕනේ සාමාන්‍ය නාට්‍ය අංගකාරයටත් මේ වගේ තැනක් තියෙන්න ඕනේ ඕක තමයි අපිට මුල්වෙති ඔළුවට දාපු දේ ඊට පස්සේ ටික ටික තව පන්ති කරන්න ගත්තා ඊට පස්සේ शिष्यांशी संबंध करेंट पास
ඒ ක්‍රියාකාරීත්වය එනකොටවත් හඳුනාගෙන තිබ්බේ නැද්ද මේ ඇත්තටම මේකේ දර්ශනයක් තියෙනවා කියලා මෙහෙම අපි ඉස්කෝලේ යවිදී අපි දර්ශනය කවුරු පෙවුන්නේ නැති එකත් අපිට මේක දර්ශනේ පෙන්වන්න දෙන්න හැදුවා පෙන්වලා දෙන්න හදනවා ඉතින් අපිත් ඒක පොඩි අවබෝධයක් ගත්ත නැත්තිත් නෑ ඊට පස්සේ ඉතින් අපිට පොඩ්ඩක් මේක හිතට පොඩ්ඩක් වැදුනා පහු කාලෙින් ඒ දර්ශනයක් නැතුව එතකොට මේ අරගල වලට ගිහින් දන්නේ නෑ අපි කාලේ පොඩි ළමයින් අපි අපි පාසල වයි සෙල්ලම් කරන වයසේ මේ වෙලේ මේ පොඩි දැන් ඔය රැවුල වවන්න මේ දාන්න පුංචි මේ මේ ජනතා විමුක්ත පෙරමුණ ගත්තාම මාන දැන් තමන්ගේ ශරීරයේ පව අංග ලක්ෂණ පව පුදු වෙනයි ලුක් එක දැන් ඔබ ඒ පැත්ත අනුකරණය කරන්න උත්සාහ කරනවා ඔව් අනුකරණය කරන්න උත්සාහ කරන කෙනෙක් මම අපි දෙයක් ඒකේ දැක්කා අපිට ආසාවක් තියෙනවා නේද මුලදී දැන් පොඩි කාලේ අර මේ සිහින කියන දේ තියෙනවා දැන් අපිට ඕක සිතුවිල්ලන්නේ කො සිතුවිල්ලට අපි එනවා දැන් මෙහෙම කිව්වා අපිට දැන් ආරයි අපිට උස්තර තියෙන පාසුකම් අපිට දැන් ලැබෙනවා මේක අපිට දැන් හම්බෙ ඉස්සරහට අපි ඒ පස්සේ තව ඊළඟට අපි යන්නේ අපිට ගිහිලා තියෙන්නේ එහෙම. ඊට පස්සේ ඉතින් පාසල් අධ්‍යාපනය අපිට නැති වුණා. කඩාකප්පල් කරුණා. ඒක දේවල් මම ඉස්සරහ කියන්න. අපිට මාත මේ ඒ සම්බන්ධ කියලා රටේ කරන්නේ මේ දී කරන්නේ රෝස්ටර් ටික ගන්න ඉස්කෝලේ. ඈ අවල් බස් ටිකට ගිහිල්ලා වර රෝස්ටර් ටික ලවන්න ගත්තා කියලා අපිට කිව්වා මේ දේ කරා. ඉතින් ඉතින් යන්න දෙන්නේ නැහැ. ඔරේ යන්නේ. ඉතින් ගෙදරින් ගුරුත් කරන වෙලාවල් තියෙනවා. කොහොද යකෝ මෙලා යන්නේ කියලා. ඉතින් අපි අම්මලාට බොරු කියලා. ඒක නිවන් කරලා තියෙනවා. බරපතලම සිද්ධිය මොකද්ද කරපු? බරපත සිද්ධි කියන්නේ කියන්නේ පුළුවන් දේවල් නෙමෙයි. ඒ වයසෙත් අපි කරන්න ඕනේ දේවල් අපි කරලා නැහැ. කියන්නේ ශ්‍රී ලංකන වයසේ ඒකයි බරපතල දේවල් තියෙනවා. මොනවද බරපතල සිද්ධි? බරපතල කියන්නේ රෑ එළියෙන් එකයි බරපතලයි. රෑ එළියෙන් එකයි බරපතලයි. ඒක ඇයි රෑ පාන්ද වෙන්නේ? පෝස්ට් එක ගහන උදේ ගහන්න ඕනේ. ආමිකින් ඉන්න. ආමිට හොරින් වෙ ඇංගිලා ගහන්න පෝස්ට්. ඒක කරා ඉතින් කරලා අන්තිමේ ජීවිතේ බස් ගින්න තියන්න එක දෙලා තියෙනවද බස් ගින්න තියන්න තියෙන දෙයට මම එකතු වෙලා නැහැ ඒක මේ පොතේ තාත් අපරාධයනේ එතකොට හැඳුනුම්පත් හොරකම් කරන්න එකතු කරන්නේ හැඳුනුම්පත් කරන්නේ කොටසක් කියලා ඒක එතකොට අපි ශිෂ්‍යංශයේ කිව්වා පොඩි දියන් තැනක් තියෙනවනේ ඒ කියන්නේ ශිෂ්‍යංශයේ අපි මේ වැඩක තුල යන්න එකට වෙනම කට්ටියක් ඉන්නවා එතකොට අවි පුහුණුවක් කරේ මේ ලැබලා තියෙනවද ඒක මට මේ අවස්ථාවේ කියන්න බැහැ ඇයි බැරි කියන්නේ බෑනේ හේතුවක් තියෙනවා කියන්නේ සමහරවිට මම අතරු ගත්තොත් යම් කිසි දැනුමක් ලැබුවා දැනුමක් ඉතින් පොත්පත් ඔව් ඒ වගේ පොත්පත් වලින් පොඩි දැනුමක් අපිට දුන්නා නාවි ආයුධ පාවිච්චි කරන තරම් ඒ මානසිකත්වය අපි හිටියේ නෑ උදේ ළමයිනේ ළමයිට ආයුධ ඕනේ ඒක අවස්ථාව කොළව සමහරක් විතර විතර එහෙම ඉවර වෙන්නේ කියන්නේ स्कूल ඉතින් මේ එහෙදි තමයි මම අතන ගත්තේ එතන වැඩ කරා තිරක කියලා අයිය කෙනෙක්. එයා වම් බාවේ. ඉතින් එයා හොයාගෙන තමයි ආවේ. ඇවිල්ලා මේ ඉතිස්ලා අපි ගමේ ගොඩක් කට්ටිය අතන උඩ ගත්තා. පාසල් යන අපි යාළු යන මන මගිත් කීතු සම්සේ ඉතු යාළු. මේ කට්ටිය අතන උඩ ගත්තට පස්සේ මම තමයි අවසානම අතන උඩ ගත්ත මිනිස්සයා ගමේ. ඒක තමයි ස්ටුඩියෝ හිටියේ ඊස්සේ මගේ නම හෙව්වා. මේ මොකද නම කියලා. එතකොට ඉතින් පැල්ලර කැම්ප් එකේ සර් කෙනෙක් හිටියේ මම දන්න අපි ගෙවල් ලොකේ යන විවාහ වෙලා හිටි. ඒ සර් දන්න. එළව නම් මොකක්ද කිව්වා. සංකා ජීත් කියලා. ආ මේක වඩා ගන්න පුළුවා. දැන් ඔය ටයර් පහ නැතුනේ ටයර් ගොඩක් තිබුණා. ටයර් උඩ තමයි මම තල්ලු කරලා දැන් පයින් පරක් කරනවා ඇති. ඊට පස්සේ කොහොම ඉල්ලා කලකිරාම ඉස්කෝලේ. ගල්ලේ විතර කලකිරියා ගියලෙ දෙන්නුල් ගහනවාද? ඌ ගල ගහනවා ඌ කියනවා මොනවා ඒ සිද්ධි මම දන්නේ නැහැ. ඒකට මගෙත් එක තව දෙන්නේ දාගෙන ආවා. යාගෙන ඇවිල්ලා මට කිව්වා මේ නමක් කියලා කිව්වා මේ ඒක ශිෂ්‍යංශයේ හිටිය ඒ අපිට ඇවිල්ලා යාගේ නම මතක නැහැ දැන් ඉෂාන්ත් කියලා වගේ හිටිය යාගෙන් ජීවත් වෙන හැටි ඇති එයා කොහෙද ඉන්නේ කියලා වා මම කොහොමද දන්නේ අපි ඉන්නතන අපි කියන්නේ නැහැ නේද කට්ටිය මම දන්නේ නැහැ කියලා ඊට පස්සේ කියලා ගැහුවා මට මේ ඇඟිලි වලට එහෙම දාලා මේ ඇඟිලි වලට ලී දාලා ඒව දාන කවුරුද දාන ගැහුවා ආ බෙදෙන්නේ එළියේ දැන් ඔය පරිකර ඉස්කෝලේ එළියේ
ගහලිවරලා මට ඉස්සස්සේ නියන් 100 නැතුව ගුණා ඒ උස්සලා වගේ දාන මතකයි උස්සලා අපෝ හරියට දැම්මා ඩාලිවරලා දෙවෝ මේ පැල්හර කැම්පිට වරන් පැල්හර කැම්පිට ඉදා දෙකයි කකුල් දෙක මැදලා පොඩි පොඩි කැනපේරයක් ගහලා තියෙනවා ඒකත් තමයි දැන් ඩාලිවරලා ඉතින් එදා දවසේ එහෙම ගත උනා කියන දවසේම අත් දෙකයි කකුල් දෙකයි මැදලා මැදලා මුළු දවසම මැදලා එදා ගෙනාවේ ගෙන මම අතරම ගත්ත වෙලාව ඉඳලා මැදලා දවසම ඇස් බැඳලා නැහැ ඇස් බැඳලා ඇස් දෙකත් බැඳලා ඔව් ඇස් දෙක බැඳලා කකුල් දෙක බැඳලා පිටිපස්සට වුන් කියා සමහරවයි 24ක් පිටේ එදා දවසේ ඒ බැඳලා ඇස් දෙකත් බැඳලා කකුල් දෙකත් බැඳලා ඉද්දි මොන වගේ සිතුවිල්ලක් ආවේ ඉතින් කෙනෙක් මේනේ මං කරගත්ත දෙයක් කියලා තේලා ගන්න. අපි දන්නේ නැහැ ඉතින් අපි අර විනෝදිත වගේ මේක ජීපී කියන්නේ දේ අපිට හරි ආසාවක් තිබුණා පොඩි ස්කෝලෙන් කාලේ වුණා. අර නමකට ඒ විලාවේ ආපු වේදනාව මොනවද? වේදනාව කියන්නේ මේ වේදනාවක් කියන්නේ ලොකු වේදනාවක්. මොකද මගේ මම බැලුවා දැන් මේකෙන් මම මරයි. මට ඒ මගේ හිතේ දුන්නේ මම මරයි කියන අයිඩියා ඒක උඩක් තිබුණේ. ඊපස්සේ මං කම හත්තෑ මම යවන්නද කියලා. ඔබ යවන්නේ නැහැ ඔබ කියන කල් යවන්නේ නැහැ කියලා. මොකද මම මොනවද කියන්නේ? මේ හවලා ඉන්නේ කොහෙද කවුද මේකට සම්බන්ධ කියලා මම කොහොමද කිසි දෙයක් දන්නේ නැහැ මට ඒ අවස්ථාවේදී කියන්න තරම් ඒ ආත්ම සත්‍යයක් තිබුණෙත් නැහැ ගහලානේ ඒ අවස්ථාවේදී ඕම දවස් ගානක් හිටියා ඊට පස්සේ කොහමාරි කැම්ප් එකේ මේ වගේ පොඩි කොටසක් තිබුණා පොඩි කාමරයක් ඒ කාමරේට මම දවස් 3කට පස්සේ ගත්තා අත පහල හේලක් කොහොම කරලා කන්නක් දුන්නා කන්න දීලා එතන හිටියේ සීයු ඒ ලොක්ක යාර දැන් හැව කිව්වට ඇත්ත කියපා උඹට යවන්න ඒ ඉන්න කත්තේ කොහෙද ඉන්නේ කියලා මම ප්‍රශ්න මම දන්නේ නැහැ මම ජීවිතේ පෙරේ නැහැ කියලා කිව්වා නම් මේක අල්ලපන් මේක අල්ලපන් කිව්වා මම බැලුවා දැන් ඉල්ලන්නේ මොකෙන්ද කියලා මම කල්පනා කරා එක්ක බෙල්ල වල දානවා දන්නේ නැහැ එක්ක මොනවද කරන්න හදන්නේ කියලා මට තේරුමක් නැහැ ඊට පස්සේ ඇඟිලි දෙක මෙහෙම තියලා සම්මුඛින් නයිලොන් අනුස්සින් දාලා එල්ලුවා මොකේද වාල්කේ එතන හදලා තියෙන්නේ මේ බර උඹට ගන්න පුළුවන් විදියට ඇඟිලි දෙක ඉස්සෙල් වල ගැට ගැහුවා ගැට ගැහුවා ස්ලෝම් බට කියන්නේ මේ ස්ලෝම් බට මේ වගේ ස්ලෝම් බටයකට වැලි දාලා මේ වගේ ස්ලෝම් වල වැලි කරවලා තියෙනවා ගන්නේ තත්ත මට ගන්න මේ දෙපැත්තට ගහවා මේ ඉල්ලෙනකොට කරකෙනවනේ කරකෙන්නේ අල්ලගෙන ඉන්න ඒක නෙල්ලලා තියෙන එල්ලලා තියෙන්නේ කරකෙන්නේ කකුල් දෙක බිම කකුල් දෙක බිමනේ ඉස්සාව විවි තිබුණේ අර ඩෙස්ක් ගත්තා ඩෙස්ක් වල තියලා තමයි දැන් ඉල්ලන්න දුක ගහනවා ගහලා ටිකක් ආය අදිත් ආ එල්ලනවනේ ඊට පස්සේ කේපම් කියනවා ඇත්තට දු දෙවි කරන්නේ නැති කියලා මං කව නෑ මට බැරි මෙතන දැන් මොකක් කියන්නත් තිබේ දැන් වාන්නේත් නැහැ මං කව පන්ති පහෙන් නම් කරා එච්චරයි කරේ එච්චර දුක කරේ කියලා මං කව එච්චර කියලා ඊට පස්සේ කොහොම හරි හිරමණියක් වගේ මං දැන් කොයි කකුල කපනකොට කිව්වේ නැත්තම් ඊට පස්සේ අර පොල් ගාන කුස්සියේ ඒ පොල් ගාන එකක් මම කකුලට අල්ලන මට තේරෙන කර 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 ස්තරෙන් ඌරගෙන යනවා කකුලේ තුවාලේ ඊවසේ මම කසව මම කරේ නෑ මං ආය බෑ බල හැබැයි කාමරේ තිබුණා කාමරේ දුරද කාලි වෙලා එදා දවස් මම ගියා කරුල කාමරේ ඊට පස්සේ මර දිනක් මතක නෑ මගේ ඇතුලේ ඉඳි පේන්නේ නෑ රෑ වෙනවා දවල් වෙනවා ඊට පස්සේ කොහොමද ගත්ත අරන් වෙලා හයිත් දැව් අර ඉදිරි මම තෝන් දන්නේ සාහු දැම්ම අර මේ විතර මේ හඩේ ගහලා තියෙන ඇතුලේ කාමරේ එතන ඉන්න උස මහත් අයියලා ගොඩක් හිටි මම තමයි චූටි මේක ඔක්කොම බැඳලා ගහලා නියපුතු නෑ සමහරක් අය ඇති නෑ දැන් මම නියපුතු කතාව මම පස්සේ කියන්නේ ඊට පස්සේ ඉතින් ඔක්කොම රෑ ඉන්න සිල්ලා කියලා රාජන කියන එක මතක එයා තමයි මේ ඇවිල්ලා ඔය බලන්න ඇවිල්ලා කට්ටිය බලලා බාගෙන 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 පාගෙන පාගෙන යනවා මම අහුවෙන්නේ නැහැ මම පොඩි ඉන්නේ පොඩි එකගේ අර අර මහේ කාගේ කිත්තු දෙක අපිට කැංගිලා වගේ ඉන්නවා ස්ප්ලේන් නැහැ මේ පාගන කියලා දැයිනෝනේ අපිට උන් කෑ ගහන්නේ අද ඉන්න එක හිට නැහැ ඉතින් ඔය අපි අය මගේ තීරය අය කියන කතා කරන චස් එක නැදලා ඇය හිටියෙත් නැහැ තත් සංගේ අපි අහන්නත් බෑනේ ඊට දැන් ඉන්න දවසේ ඔය උත්තර සිද්ධි වෙලා කොහොමද මේ මගේ ඔලුවේ තුවාලයක් ආවා ඉතින් එතන මේ ගහලා පීෆයි සිටින ඉඳාපකම උඩ කැලුණා බෙහෙත්ත් දැම්මේ නැහැ බෙහෙත් මුකුත් දැම්මේ නැහැ ඊට පස්සේ එතන ඉඳලා පෝට්ටේ මහත්තයකට සාජි මහත්තයගේ අතම නම් උදේ නල්ලකට මහත්තයා තමයි මතකට කිව්වා ඒක මම කොහේ ගන්න ඒකත් මේ රෙදෙන මත පස්සේ එයා ගිහිල්ලා මේ පොල් තෙල් වලට කුස්සියෙදි දුමුතු ගාලා මගේ ගෑවා මේ බෙහෙත් ගන්න විදිහක් නැහැ පුතා ඊට පස්සේ ඒකෙම හොඳ වුණා
ඊට පස්සේ සෑහෙන කාලයක් මාස 3ක් විතර හිටියා. ඒ මාස 3ම ගහනවා. මාස 3 ගහන්නේ. පිනියනවා, ගේනවා, ඊට පස්සේ අරය යනවා මෙහෙට මේ පොලංග වල තිබුණ කැම්ප් එක. අවගහයි. ඒරංගිල අහනවා. අහනවා ඉතින් කිසි දේවල් අහන්න තිබම දන්නේ නැහැ ඉති කියන්නේ. ජීවිතය ආසාවදී මේ මට අන්තිම මතක කිසි දෙයක් ගහනකොට තේරෙන්නේ නැහැ. ඒ තරම් ගහලා මේවා මේ ටොයිල් එකට යන්න බෑ වාඩි වෙන්න බෑ මම. ඈ ගහනවා කෙඳිරි ගහලා වාඩි වෙන්නේ ඒ වගේ ගොඩක් හිටියා. ඊට පස්සේ කොහොම හරි කාලයක් ගතනකොට ඊට පස්සේ කියන්නේ අපි අම්මා ඇවිල්ලා පාරෙන් අහනවා මං ඉන්නවද කියලා. කැම්පෙන් කියවන්නේ නැහැ හැම කෙනෙක් නැහැ කියලා යවනවා. මට දුකයි අම්මා කියලා බලාගෙන හැදෙනවා. ඊට පස්සේ මම අපු දැම්ම මාතලේ ස්කෝල් එකට. ඉජේ කොලෙජ් එකේ තිබුණ කැම්ප් එකක් දාලා ඒ රස පුල් ස්ථාපන කරනවා. ඊට පස්සේ මම ඒකෙත් මාස 4ක් ඉඳලා පල්ලෙ කැලේ දැම්ම. ඊට පස්සේ ආපහු පල්ලෙ කැලෙන් ගෙනවා දේ මේ පැසර කැම්ප් එකට. කැම්ප් එකේ ඉරම මට එතකොට ලොකු මානසික ලෙඩක් වගේ මට තේරෙනවා. මට තේරෙන්නේ නැහැ, ඇහෙන්නේ නැහැ, ස්පීන්නේ නැහැ. ඉතින් හරි දුරවල යනවා. ඊට පස්සේ කොහොම හරි අපේ ස්කෝලේ සොයරි එස් සී බණ්ඩාරනායක බණ්ඩාරනායක ලියුමක් දුන්නා අපේ අම්මට මේ අධ්‍යාපන කාර්යයට ගිහිල්ලා ලියුමක් ගහලා කැම්ප් එකට දෙන්න කිව්වා. මේ ළමයා අසල් වෙන වයස් ඉන්නේ. ඊට පස්සේ ලියුමෙන් කොහොම හරි මම කැම්ප් එකෙන් නිදහස් කරා. නිදහස් කරලා ගෙදර ආවා. ගෙදර ආවිල්ලා ඉතින් මං වාහනයක් එනකොට අම්මා කියනවා බැහැංගිනවලු ගෙදර. සැන්දියට රින්ගනවා. එතන කට්ටිය බලන් ආවම හැංගෙනවා බය. දැන් බය මාටි දින්නේ ඉස්සේ බය හැමදේම තිබුණා. ඊට පස්සේ අපි අයියා කෙනෙක් හිටියා මේ අපි අක්කම හිටියා. අම්මා කිව්වා මේ පුතා මේ විදිහට හැසිරෙනවා. මොකද කරන්නේ කියලා. පස්සේ දැන් ඒකට 89 දැන් ඉවරයි. ඊළඟ එක්සයිට්මන්ට් එක වාඩි වෙන්න කියලා මට ස්කෝස් එක අපෝ ඉෂන් නැතිර ගියා පුතා ඉලහ කරන්න කියලා. මම කරන්න තරම් ශක්තියක් නැහැ කලන්තේ. ඒක වැටෙනවා. ඊට පස්සේ ඒක ඇතුළේ ඩොක්ටර් කෙනෙක් බෙහෙත් දෙන්න ඕනේ නැහැ මානසික වෛද්‍යවරයෙක්. ඊට පස්සේ ඩොක්ටර් මට බෙහෙත් දුන්න අවුරුදු 5ක් විතර ජීවත් වෙනවා. ඊට පස්සේ මගේ එක මිත්තාරු සිවුර. ඊට පස්සේ ඒක මම යට ප්‍රෙෂර් කරන්න කම් කුක් කියන්නේ කොහොමද කිව්වත් ඉඩ දෙන්නේ. කාලයක් තිස්සේ මම ගත කරා. ඊට පස්සේ වෙන දේ 1990 හතරේ කොහොමත් මම එතකොට දැන් එක්සෑම් කරලා නැහැ. එතකොට දැන් සාමාන්‍ය අවුරුදු 5ක් විතර ඉවර 94 වෙ
ජනාධිපති මම එදා තීරණය කරා කමන්නේ දේශපාලන කෙසේවද අපි මොකක් කරන්න ඕනේ. එතකොට අපි එක්සත් ජාතික පක්ෂයේ හොඳ විරෝධී හිටියද හරි වෛරයක් තියෙනවා ඉතින් ඈ ජීවිත එකතු වෛරකුත් තියෙනවා. එතරම් ජයලත් අපි මේ පොඩි උන්ට මේ මේ දියක් කරා අපි ඊට පස්සේ උකට කරන්නේ මේ වැඩක සන්දිකා නොනට අපි දේශපාලන ඉන්න ගලේ වල කට්ටියක් අපි හිටපත් ඒ නම් දෙයක් දේශපාලකෝකයි ඒකට දෙක තුල ඉතින් අපි හැමෝදේම කරලා ඊට කලින් අපි නියපොතු කළා ඔබ කතා ඔව් නියපොතු කළා ඉස්සෙල්ලා මගේ කැම්පි කියලා එතකොට මම කිව්වා මගේ නියපොතු ගැලවුවා මට තේරෙන්නේ නැති ඒ මානසික ගැටයක් තිබුණා කියලා එතකොට තමයි බලද්දි මම සකල නියපොතු ගැලවි මොකෙන්ද ගැලවි අඬුවකින් ගැලවුවා උන්ගේ වෙන්නු පොඩ පොඩ අදින මේ ඉලිනවා කී බංකී පොලේ එනවා ඉතින් මට වස්සට තේරෙන්නේ නැහැ මේ ගහනවා තේරෙන්නේත් නැහැ අහන එක තේරෙන්නේත් නැහැ ඔව් ඔන්න කාලයක් තිබුණා ඒක. එතකොට දුවන්නන් වාලේ රැල්ලට දුවන්න ගියාම තරුණ ජීවිත තරුණ ජීවිත රටට වටින ජීවිතවලට වද හිංසාවලට ලක් වෙනවා. මිනිස්සු හිතාගෙන ඉන්නේ වයසට තරුණ කඩවසංකමට තවත් කෙනෙක් කරන දේ කරන්න ගිහිල්ලා අවසානයේ අජිත්ත සිද්ධ වෙච්ච දේ තමයි ඒ ජීවිතය. අවසාන වශයෙන් අපිට කියන්න දුවන්නන් වාලේ දුවන
කරන්නන් වාලේ කරන තරුණයන්ට ඔබ මොන වගේ පණිවිඩයක් දෙන්න කැමතිද? කිම කියනවා අපි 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 කවුද කියලා දැනගන්න ඕනේ. අපි ඉදා එතන හිටියේ නෑ. ඉදා එතන හිටියේ නෑ අදවයිත මේ තත්ත්වයක් උදා වෙන්නේ. මට අධ්‍යාපනයේ නිතුන එකක් ප්‍රස්තාවක් කරගන්න බැරි නම දෙවිනි මගේ තියෙන හැකියාවට තමයි මම සින්දුවක් කියලා හරි බෑන්ඩ් එකක් කරගෙන දැන් ජීවත් වෙන්නේ. රජයෙන් කියලා මට කිසි අනුග්‍රහයක් හමු වෙන්නේ නැහැ. අධ්‍යාපනය කඩක් කරනවා කියලා කිසි කෙනෙක් කියලා ඇහුවෙත් ඒකින්ද කියන්නේ හැම තරුණයෙකුට කියන්නේ දේශපාලන විදිහට නම් යන්න එපා. වැඩක් නැහැ. දේශපාලනඥයෝ ඒ කට්ටි වැඩි කරගත්තා අපිව ඇත්තකට දැන්. මේ වෙනකල් මම දේශපාලන පක්ෂ තුනහතර වැඩ කරලා තියෙනවා. මේ වෙනකල් දේශපාලන කියලා කිසි දෙයක් ගත්තෙත් නැහැ. අපේ ගිරිපාපෝලේ දරුවකට රස්සාවක් මේ වෙනකල් නැහැ. ඉගෙනගෙන ඉන්න ළමයි ටික ගයිරි දරුවට ඉගෙනෙන්නේ. ඒ දරුවන් රස්සාවක් මේ වෙනකල් නැහැ. අපිට කිසිම සහනියුත් නැහැ. අපිට සම්මුති නැහැ මොනවත් නැහැ. අපි ජීවත් වෙන්නේ අපේ අපේ හැකියාව. දැන් ඔච්චර 10 කිවිලා මේ පක්ෂයේ වෙනුවෙන් නොදැන හෝ යම් කිසි සේවයක් කරා. වර්තමානයේ ජනතා මිත්‍ර පෙරමුණේ නායකයෝ වේවා සම්බන්ධ අය වේවා අඩුම තරම හොයල බැලීමක් කරනවද? නෑ නෑ හොයල බලන්න අපි අපි හොයල බලන්න කෙනෙක් අපි කියන්න කෙනෙකුත් නෑ. ඉතින් දැන් ඉන්නේ දේශපාලන ඇතුලේ දේපී කියන්නේ අනේ ගැත්තේ දේශපාලන කරපු අයද කියලා දන්නේ. අපි අහලා තිබුණේ නෑ ඒක. ඒ ජනතා මිත්‍ර පෙරමුණේ වල් වේවා සල්ලා ඒ ගම්මන් පිළලා ඉන්න කට්ටිය අපි දන්නේ නෑ. ඒත් අපි අහලවත් තිබුණේ නෑ. ඒ ලිස්ට් එකේ නෑ. ඒ කාලේ ලිස්ට් එකේ තිබුණා අන්තික ඔක මොකද්ද? අපිම විතරයි. එතකොට ඔය හිටිය අපිට සේවාවිතාන හොඳට මට මතකයි අපේ ස්පාර්කයක් අපේ ස්කෝලේ හැදලා ගෙවුවා ඒ කාලේ සේවාවිතාන හිටියා එතකොට මගෙන් ප්‍රබල නායකයෝ අපි අහලා තියෙනවා අපි දැකලා නැහැ මට මතකත් නැහැ දැන් ඒ කාලේ ඉතින් ඒ කාලේ හොඳට මතකයි දැන් එනකොට තියෙන මතක නැහැ එන ගම ගෙදර ඉස්සර නායක මතකයි එයා හිටියා එතකොට එයා ඉතින් ඕන විදිහට ඕන ඒ කාලේ අපි හිටියනේ වාසිනු මේකට එනකොට හිටියනේ ආසු ඒ කට්ටිය මට කයි තින් පොත් කියලා තියෙනවා අම්මා ගැන පොත් කියලා තියෙනවා සංකලය වාහනේ පන්නරේ අපේ පොත් අම්මන් කියවල තියෙන පොත් කාලේ හොරගම් කරලා තියෙනවා ඒ කාලේ ඉතින් වර්තමාන සමාජයේ කියන්නේ ඕනරේ රැල්ල පස්සේ දුවන්න එපා රැල්ල කියන්නේ රැල්ල නෙමෙයි දේශපාලන එපා දැන් ඉන්නේ දරුවන් දේශපාලන ඉගෙන ගන්න ඉතල කියන්නේ ජීවිත ගොඩනගා ගන්න ඉගෙන ගන්න අපි වැටිච්ච වලේ දරුවෝ වැටෙන්න ඕනේ දේශපාලනේ පමණක්ම නෙවෙයි ඕනම රැල්ලකට හොයන්න නැතු යන්න එපා. ඕනම රැල්ලකට හොයන්න හොයන්න බලන්න යන්න. මේක තරුණයන්ට කියන්නේ. තරුණයන් කියන්නේ තේරෙන්නේ මේ දේශපාලනේ කියන්නේ මේ අමුතුම සූදුවක්. සූදුව පිටිපස්සේ යනවා කියන්නේ වුරු ගහනවා කියන එක. ඒක විතරක් යන්නත් එපා, වේතන ඉන්නත් එපා. දේශපාලනේ ඕන නැහැ. තමන්ගේ තියෙන දක්ෂතා තියෙනවා. හැංගිච්ච දක්ෂතා තරුණන්ට තියෙනවා. ඕන කෙනෙකුට තියෙනවා. වාටත් තියෙනවා, මටත් තියෙනවා. ඉතින් මගේ හැකියාවයි මම සින්දුවක් කරේ කියලා මේ කෙනෙක් සංසලා ජීවත් වෙනවා කියන්නේ ඒක රටට ආරම්භය අපිට ආරම්භය. අපේ දෙමාපියන්ට ආරම්භය. ඒකෙන්ද හැමදේම තමන්ගේ දේක තමන්ගේ දේ කරගන්න ඕන. තමන්ව අපි අනුන්ගේනේ. අපි එනකොට අපි අනුන්ගේ. ඊට පස්සේ වයස අවුරුදු 8 සපිරකොට ඒක අපි දැනගන්න ඕනේ සමාජ දෙයක් කරලා අපි දෙයක් කරගෙන ජීවත් වෙන්න. වයස අවුරුදු කීයෙන්ද ඔයකට සම්බන්ධ උනේ ජීවිතේ කාලකන්ණි කරගත්තේ අවුරුදු කොච්චර කීයද? සමාය 89. ඒ කියන්නේ අවුරුදු 16ම. ඒ දියතෙන් තමයි පිරිමුනේ ඔය පන්ති පහ කරලා ඔය ඔය එතකොට අපි තීරින්නේ අවුරුදු 16 දුක් කියනවා දුක ඉවර වෙනකොට දුක රොඩහින් මමදා මේ දුක දිගටම දැන් දරාගෙන ඉන්නේ සාමත් ඒ දුක ඉන්නේ ඒ දුක් තියෙනවා ඒ විදිහ ඒ පසුත් ඇවිල්ලා තමයි හිතේ තියෙන්නේ අපිට ඒ ඒදා ඒ ජනතා විරුණේ ඒ පන්ති පහ නොකරනා තමයි මම මෙතන නැහැ ඒ අධ්‍යාපනයේ කියනදී සුරසුකමන්නේ ජීවත් වෙන මිනිස්සු ඒක මුලදීම නැති වෙච්චාම එතකොට මට ටාගට් එකක් නැහැ එතකොට මට රස්සාවකට යන්න මගේ සර්ටිෆිකේට් තියෙනවා. මම මොකද පෙන්නන්නේ කියේ. අපේ සමාජ අවබෝධය තියෙන දේ අපිට ලැබෙන තියෙනවා. ඒ ඉතරයි ඉතින් හිටින් හරියම අපි කතා කරේ අජිත් අයියත් අජිත් අයියාගේ ජීවිතය වගේ ඔබේ ජීවිත විනාශ වෙන්න ඉඩ තියන්න එපා. රැල්ලට යන්න එපා. ජීවිත අවබෝධය පිළිබඳව තරුණයන්ට ඊට වඩා සැලකිලිමත් ඔබේ ජීවිත ගමන ගමන් කරන්න අජිත් අයියා සුවිශාල වූ ජීවිත කතාවක් කියාවේ. අන්න ඒක කියන්නේ මේ රටේ ඉන්න සමාජයේ හෙට රට බාරගන්න ඉන්න තරුණ ඔබට අජිත් අයියාගේ ජීවිත කතාවෙන් යම්කිසි හෝ පාඩමක් ගන්න පුළුවන් නම් ඒක අරගෙන ඔබ ඔබ වෙන්න බලන්න. තව කෙනෙක්
අනුකරණය කරන්න ගියාම සිද්ධ වෙන දේ තමයි අනිත්‍යය සිද්ධ වෙන්නේ. අපි නැවත දවසකට හමු වෙනවා.